අපි දැන් කැමරා ෆෝන් එකක් ගත්තම ඒක අපි කැමරා ෆෝන් කියන්නත් බෑනේ ස්මාර්ට් ෆෝන් එක නේ ඊය. අපි ගිය පාර කතා කරා ෆෝන් එකක් රූට් කරන්න කොහොමද කියලා. මගෙන් ඒකට අන්තර කට්ටිය මගෙන් අහන ප්‍රශ්නයක් තමයි ෆෝන් එකක කැමරා එකේ ක්වොලිටි එක කොහොමද වැඩි කරන්නේ? නැත්නම් ෆෝන් එකෙන් කොහොමද හොඳට ෆොටෝ ගන්න කියලා. අපි DSLR එකකුයි කැමරා ෆෝන් එක ගත්තොතින් දෙකේම ක්වොලිටි එක ගොඩාක් වෙනස්. දැන් අපි කියමු අපි දැන් ෆ්ලැග්ෂිප් ෆෝන් එකක් ගත්තොත් Huawei P20 Pro එක නැත්නම් Samsung Galaxy S9 එක වගේ ෆෝන් එකක් ගත්තොතින් ඒකේ කැමරා ක්වොලිටි ගොඩක් හොඳයි. ඒ DSLR එක තරම් ක්වොලිටි එක එන්නේ නැහැ. ඉතින් අපි කොහොමද මේ කැමරා ෆෝන් එක කැමරාවල ෆොටෝ ගන්නවා නම් ඒ කොහොමද අපි හොඳ ෆොටෝස් ගන්නෙ? අපි ස්මාර්ට් ෆෝන් එකක් ගත්තම ඒකේ ගොඩක් ෆීචර්ස් තියෙන්න පුළුවන්. ඒකේ එක වැදගත්ම ෆීචර් එකක් තමයි ඔටෝ ෆෝකස් කියන ෆීචර් එක. ඒකෙන් වෙන්නේ අපි ෆොටෝග්‍රාෆ් කරන ඔබ්ජෙක්ට් එකක් ෆෝකස් එකේ තියෙනවා කැමරා ලෙන්ස් එකට. ඉතින් එතකොට ඒක ෆොටෝග්‍රාෆ් කරන්න ලේසි වෙනවා. අපිට මේ ෆොටෝග්‍රාෆ් එකේ ෆෝකස් එක නැත්තම් ඉමේජ් එක එක්ක බ්ලර්ඩ් වෙන්න පුළුවන්. ඒක නැත්තම් ඔබ්ජෙක්ට් එක ෆොටෝ එකේ නැති වෙන්න පුළුවන්. ඉතින් දැන් අපි ගත්තොත් Samsung Galaxy S9 නැත්තම් Huawei P20 Pro එක නැත්තම් අපි කියමු Oppo F9 එක. ඒ ෆෝන්ස් වල ගොඩාක් ඔටෝ ෆෝකස් ෆීචර්ස් තියෙනවා. ඉතින් එතකොට ඒ කැමරාස් වලින් ඔබ්ජෙක්ට් එක ෆොටෝග්‍රාෆ් කරන්න ගොඩාක් ලේසි. දැන් මගේ OnePlus 2 device එක ගත්තොත් ඒකේ laser auto focus කියලා ටෙක්නොලොජි එකක් තියෙනවා. ඒකෙන් වෙන්නේ කැමරා එකයි ඔබ්ජෙක්ට් එක අතර ඩිස්ටන්ස් එක laser එකකින් මයින්නවා. එතකොට ඒකෙන් වෙන්නේ auto focus කරන්න පුළුවන් ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට ෆොටෝ එකත් ක්ලියර් වෙනවා. අපිට දැන් auto focus එක සාමාන්‍යයෙන් දැන් auto focus එක අපිට ආසන නැත්තම් අපිට කැමරා එකේ manual focus එකක් දාන්න පුළුවන්. එතකොට වෙන්නේ අපිට ඒ ඔබ්ජෙක්ට් එක දුරකින් තියලා අපිට පුළුවන් ෆෝකස් කැමරා එකේ ලෙන්ස් එකේ ෆෝකස් එක කන්ට්‍රෝල් කරන්න. එතකොට වෙන්නේ එක්ක ෆොටෝග්‍රාෆ් එක එතකොට ඔබ්ජෙක්ට් එක එක්ක අපිට ඕන නම් බ්ලර් කරන්න පුළුවන්. ඒක නැත්තම් ෆෝකස් එක වැඩ කරලා ෂාප් කරන්නත් පුළුවන්. ඒක ඕගලන් හැමත අනුව මේ ෆෝකස් එක චේන්ජ් කරන්න පුළුවන්. ස්මාර්ට්ෆෝන් එක ඊළඟ දේ තමයි එක්ස්පෝෂර් එක. එක්ස්පෝෂර් ලෙවල් එක. මේ එක්ස්පෝෂර් ලෙවල් එකෙන් වෙන්නේ දැන් අපි ෆොටෝ එකක් ගත්තම ඒ කැමරා එකේ ලෙන්ස් එකට එන එළිය ප්‍රමාණය බලපානවා. දැන් අපි කියමු අපි LED කියලා ෆොටෝ එකක් ගත්තොත් දැන් ගොඩක් බ්‍රයිට්නස් නැත්නම් ගොඩක් එළිය තියෙන ෆොටෝ එකක් ගත්තොත් ෆොටෝ එකේ එක්ක බ්‍රයිට් වැඩි වෙන්න පුළුවන් එක්ක නැත්නම් ඔබ්ජෙක්ට් එකකුත් පේන්නේ නැති වෙන්න පුළුවන්. ඒකට හේතුව වෙන්නේ ලෙන්ස් එකට අපේ කැමරා ෆෝන් එකේ ලෙන්ස් එකට ඒ එන එළිය ප්‍රමාණය වැඩි හින්දා. ඉතින් අපි ඒකට දැන් කැමරා ෆෝන් දැන් කාලේ ස්මාර්ට් ෆෝන්ස් වල එක්ස්පෝෂර් ලෙවල් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ තියෙන ෆෝන් එකෙන් උත් ඒක තියෙන ෆෝන් එකේ කැමරා ඇප් එකෙන් උත් ඒක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. නැත්නම් ඇප්ස් ඉන්න දැන් අපි ඒක ගත්තොත් ඕපන් කැමරා නැත්නම් බේකන් කැමරා නැත්නම් Google කැමරා වගේ ඇප්ස් උත් තියෙනවා. ඒව හරහා මැනුවල් කන්ට්‍රෝල්ස් දාලා අපිට එක්ස්පෝෂර් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. එක්ස්පෝෂර් එක අඩු වුණොත් එතකොට ඔයාගේ ෆොටෝ එක ගොඩක් අඳුර වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ෆොටෝ එක ගන්නකොට එක්ස්පෝෂර් ලෙවල් එක බැලන්ස් කරලා හරියට ෆොටෝ එක ඔක්කොම ඔබ්ජෙක්ට්ස් පේන විදිහට එක්ස්පෝෂර් එක බැලන්ස් කරගන්න එක තමයි අපි කියන්නේ ගොඩක් හොඳයි කියලා. හිස්ටෝග්‍රෑම් කියන්නේ තව ෆීචර් එකක් ස්මාර්ට්ෆෝන් කැමරා එක. දැන් මේ ෆීචර් එක ගොඩාක් සමහරක් ස්මාර්ට්ෆෝන්ස් වල එන්නේ නැහැ. සමහරක් ස්මාර්ට්ෆෝන්ස් වල එනවා. ඒක බලපාන්නේ මොඩල් එකයි කැමරා ස්මාර්ට්ෆෝන් මොඩල් එකයි ස්මාර්ට්ෆෝන් බජට් එකත් අනුව තමයි. දැන් හයි එන්ඩ් ස්මාර්ට්ෆෝන් එක ගත්තොත් ඒක හිස්ටෝග්‍රෑම් එකක් එන්න පුළුවන්. සාමාන්‍යයෙන් ලෝ එන්ඩ් නැත්නම් බජට් ස්මාර්ට්ෆෝන්ස් වල සාමාන්‍යයෙන් හිස්ටෝග්‍රෑම් එකක් එන්නේ නැහැ. හිස්ටෝග්‍රෑම් එකෙන් වෙන්නේ RGB නැත්නම් red green blue වෙන කලර්ස් ටිකේ බැලන්ස් එක ඔෆ්සෙට් වෙන්නේ කොහොමද කියලා. දැන් අපි සාමාන්‍යයෙන් ගන්නවා නම් හිස්ටෝග්‍රෑම් එකත් එක්ක අපි ෆොටෝ ගන්නවා නම් හිස්ටෝග්‍රෑම් එකේ කර්ව් එකක් තියෙන්න ඕනේ ඒ ග්‍රාෆ්ස් තුනේ නැත්නම් මේ කලර් බැලන්ස් එක හරියට එන්න. හිස්ටෝග්‍රෑම් කියනකොට තව එකක් මතක් වුණා. හිස්ටෝග්‍රෑම් එකක් අපි සාමාන්‍යයෙන් ෆොටෝ ගන්නවා නම් අපි කැමරා එකේ කැමරාස් වල ෆොටෝ ෆෝමැට් එක රෝ ගන්න එක තමයි ගොඩක් අය රෙකමෙන්ඩ් කරන්නේ. ඒකට හේතුව දැන් JPEG නැත්තම් PNG නැත්තම් ඒ වගේ ෆයිල් ෆෝමැට් එකකින් ෆොටෝ ගත්තම ෆොටෝ කම්ප්‍රෙස් වෙනවා. එතකොට වෙන්නේ මේ ගොඩක් කලර්ස් නැත්තම් කලර් zones ෆොටෝස් වල මේ නැති වෙන්න පුළුවන්. ෆොටෝ එකක් RAW වලින් ෂූට් කරනකොට අපිට ඒක Adobe Photoshop හරහා නැත්තම් Adobe Photoshop Mobile හරහා ඒ කලර්ස් ට්වීක් කරලා අපිට කලර් ග්‍රේඩින් එක හරියට ගන්න පුළුවන්. ඕගොල්ලෝ මගේ කැම දාසෙක් නම් ඕගොල්ලෝ කොහේ හරි යනකොට ලස්සන කැමක් දැක්කොත් ඒකේ ෆොටෝ ගන්න ආසාවක් තියෙන්න පුළුවන්. ඒකට තමයි ඕවර්හෙඩ් ෆොටෝග්‍රැෆි එන්නේ. දැන් අපි සාමාන්‍යයෙන් ගත්තොත් කෑමක් නැත්තම් මොන හරි අපි කියමු පිට්සා එකක් හරි නැත්තම් සූෂි බෝල් එකක් හරි නැත්තම් මොන හරි ඔහම නිකන් ලස්සන පාටක් තියෙන කෑම එකක් දැක්කොත් ඒකේ ෆොටෝ ගන්නේ කොහොමද? දැන් අපිට ඕන නම් ක්ලෝස් අප් ෆොටෝ ගන්න පුළුවන්. මම අර කිව්වා වගේ ફોකස් එක දාලා
මැක්‍රෝ ෆොටෝග්‍රැෆි දාලා මේ ෆොටෝග්‍රැෆි ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට ඕවර්හෙඩ් ෆොටෝග්‍රැෆි කියලා මේ ටෙක්නික් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒකෙන් වෙන්නේ අපි දැන් අපි පිගානක් ගත්තොත් ඒකට උඩින් අංශක 45කට නැත්නම් අංශක 90කට කැමරා එක තියලා ඒ ඔක්කොම ඔබ්ජෙක්ට්ස් ටික කැප්චර් වෙන විදියට අපිට ඒ ෆොටෝ එක ගන්න පුළුවන්. දැන් අලුතෙන් එන ස්මාර්ට්ෆෝන්ස් වල ෆීචර් එකක් තියෙනවා portrait photos කියලා. දැන් අපි කියමු Huawei Nova 3 නැත්නම් P20 Pro නැත්නම් Pixel 2 නැත්නම් Samsung Galaxy S9 ඔය ඔක්කොම ෆෝන්ස් වල තියෙන portrait mode කියලා ෆීචර් එකක් කැමරාස් වල. ඒකෙන් වෙන්නේ දැන් අපි කාගේ හරි පුද්ගලගේ ෆොටෝ එකක් ගන්නවා නම් අපිට ඒ ෆොටෝ එක ගන්න පුළුවන් මේ ෆෝන් එකේ තියෙන portrait mode එකත් එක්ක. ඉතින් ඒ portrait mode එකේ එක ෆීචර්ස් එනවා bokeh effects වගේ එනවා filters එනවා. තව color grading නැත්නම් black and white photography වගේ පාවිච්චි කරලා portrait photos ගන්නත් පුළුවන්. දැන් Huawei ෆෝන් එකක් ගත්තොත් ඒකේ AI mode එකක් තියෙනවා. දැන් ඒකෙන් වෙන්නේ කැමරා එකේ AI mode එක on කරාම කැමරා එකේ scene recognition එකක් එනවා. ඒකෙන් එතකොට වෙන්නේ මේ ෆොටෝ එකේ මොකද ඒ ඔබ්ජෙක්ට්ස් ටික identify කරලා අපි දැන් කියමු අපි කාගේ හරි වගේ යාළුවෙක්ගේ ෆොටෝ එකක් ගන්නවා කියමු. එතකොට ඒකෙන් වෙන්නේ මේ කැමරා එක identify කරනවා හරි මේ ෆොටෝ එකේ මෙහෙම එක්කෙනෙක් ඉන්නේ මේ ඉන්නේ පුද්ගලයෙක්. ඉතින් ඒ අනුව කැමරා එකේ lighting ISO exposure ඔක්කොම auto adjust වෙලා අපිට ෆොටෝ එක ගන්න ලේසි වෙනවා. දැන් ඊට අමතරව අපිට දැන් ෆොටෝ එක ගත්තම අපිට ඒවා edit කරලා ගන්නත් පුළුවන්. දැන් අපි apps ගත්තා Snapseed වගේ apps ගත්තා. Snapseed එතකොට lens distortion camera 360 ඒ ගොඩාක් apps තියෙනවා app store එකේ. මේ අපේ ෆොටෝ අපි ගත්ත ෆොටෝස් ටික edit කරලා පොඩක් ලස්සන ෆීල් එකක් එහෙම දාලා මේව දැන් අපි Instagram ගත්තොත් Instagram කියන්නේ ගොඩාක් කට්ටිය පාවිච්චි කරන්නේ ෆිල්ටර්ස් වලට විතරයි. හැබැයි Instagram වලත් හොඳ ෆීචර්ස් ටිකක් තියෙනවා ඉමේජස් එඩිට් කරන්න. දැන් අපි මේ කතා කරේ ස්මාර්ට්ෆෝන් කැමරා එකක ෆොටෝග්‍රැෆි ඉම්ප්‍රූව් කරන්න පුළුවන් විදි කීපයක් විතරයි. තව ගොඩාක් ක්‍රම තියෙනවා. ඔයගොල්ලෝට ඕන නම් ඉන්ටර්නෙට් එකේ ගිහිල්ලා Google search එකක් දාලා බලන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් ලයික් එකක් දාන්න, subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔයගොල්ලන්ට ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අපිට YouTube වල මේ comment එකක් දාන්න නැත්නම් අපිට Facebook message එකක් එවන්න. මේ වගේ තව වීඩියෝස් බලන්නත් ඕන නම් ඒත් අපිට කියන්න අපි වීඩියෝස් හදා බලන්න. එහෙනම් එතකන් අපි ඊළඟ පාර හම්බ වෙමු.